මිනිසුන්ට ඇහෙන්න කියන්නේ නෑ. කියන්නේ හරකට ඇහෙන්න. කාටද? හරකට ඇහෙන්න. ඔයාලා මෙන්ෂන් වෙන්න එපා මං එක්ක. හරි. හරක්ට ඇහෙන්න කියන්නේ. එතකොට හරකව දක්කන ගමන් ඒක වෙනම විදියකට කියන්නේ. තණ්ඩලේ යම් පුතා ජහ දෙන්න දෙපොලේ දක්කනවා කටු කැලේ ගාලේ නොලිහා වද දෙනවා හපුතලේ කන්ද දැකලා යම් පුතා බඩ යනවා නේ බඩ දනවා පව් කළ ගොනෝ. අරෝ කියන අන්න උඹට කතා කරනවා කිය. පව් කළ ගොනෝ ඇදපන් හපුතල් යනවා. එතකොට තමයි හරකට එනර්ජි එක ඇවිල්ලා හරකා මේක ගැම්මෙන් අදින්නේ. හරිද? මේ අහන්න. ඔය තාලෙට අම්මෙක් ළමයෙක්ව නැලෙව්වොත් මොන වගේ තියෙයිද? අනේ දෙයියනේ අර ළමයා අම්මා නලවනවා. දොයි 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 බබා. ආ කෑ ගහන්න එපා පුතේ. හරිද? පොඩි එකා අම්මට ඌ දුවනවා කකුල් කඩාගෙන. එහෙම නෙවෙයි. දැන් මේ පේනවනේ කරන කාර්ය අනුව.